Welcome to E-Pal channel. මේ කාලේ මේ තියෙන current situation එකේදී account suspend වෙනවද? eBay එකේ reviews යනවද? update යනවද? හැමෝටම තියෙන ප්‍රශ්නයක් ගොඩක් කට්ටිය කතා කරනවා channel මේ channel එකෙත් මම දැක්කා දාලා තියෙනවා. එතකොට group එකෙත් කතා කරනවා. ඒ අර අනිත් group වල කතා කරනව නැද්ද කියලා මම දන්නේ නැහැ. මම ඒ groups වල නැති නිසා. ඉතින් මේ කියන ගොඩක් කතා කරනවා මේ message දාලාත් අහනවා මේ account suspend වෙනවද? මේ ටික review එකක් යනවා නේද? එහෙම කියලා. එතකොට ඔය වගේ දෙයක් කවුරුහරි කියනකොට අහන්න තියෙන එක ප්‍රශ්නයක් තියෙනවා. Is your friend working for eBay? ඔය කියන කෙනා කතා කරපු කෙනා කවුරු හරි eBay එකේ වැඩ කරන කෙනෙක් ඉන්නවද? එහෙම කෙනෙක් ඉන්නවා නම් බොහොම පහසුයි අපිට මේ තියෙන ප්‍රශ්න ටිකක් කියලා solution එකක් ගන්න. right? ඉතින් මෙතන ඇත්තටම මේ උපහාසයක්වත් අපහාසයක්වත් කිසි දෙයක් නෙමෙයි. අපිට මනසක් තියෙනවනේ හිතන්න ඕන ඇයි කියලා. account suspend වෙන කියන එක හැමදාටම තියෙනවනේ. දැන් account suspend ගැන මම හිතන්නේ වීඩියෝස් 3-4කට කලින් හොඳ explanation එකක් කරා මම. E-Pal guide කියන playlist එකෙත් හොඳ explanation එකක් තියෙනවා. ඒතර 2019 channel එක පටන් ගත්තේ මම හිතන්නේ 4-5 වීඩියෝස් වලත් කතා කරලා තියෙනවා. account suspend කියන වෙනම playlist එකකුත් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මේක ගැන ඇයි බය වෙන්නේ? බය වෙන්න ඕන reason තියෙනවා. ඒ කියන්නේ අපේ community එකේම තියෙන ප්‍රශ්න නිසා. ඒක එකක්. අනිත් එක තමයි eBay එක සාමාන්‍ය restrict කරනවා suspend එකට යන්න කලින්. ඒතර suspend වෙනවා කියන්නේ අර pattern එකට කරන නිසා. ওই pattern එක ගැන මම වෙනම පැහැදිලි කරා වීඩියෝ එකක මේ pattern එක කරන්න එපා, මේ pattern එක මේ විදිහට කරන්න එපා කියලා. ඒතකොට ඒ කරන්න එපා කියන දේ තව මාස දෙක තුනකින් වෙන pattern එකක් බවට පත් වෙනවා. ඉතින් ඒක සක්සුදක්සේම ඔළුවේ තියාගන්න මේ කවුරු හරි කියනවා නම් මේම අප්ඩේට් එකක් යන එහෙම කියලා එහෙම එකක් නැහැ. අප්ඩේට් කියන්නේ ඒගොල්ලන්ගේ සම අප්ඩේට් තියෙනවා. ඒ අප්ඩේට්ස් තියෙනවා. ඉතින් මේ හැම වෙලේම account suspend වෙනවා ඒ කියන්නේ reason එකක් තියෙනවා account හදන විදි ගැන. ඒවල behavior ගැන. potential risk එකක් ගැන. ඉතින් ඒකට මේ මම දැක්ක group එකෙත් එක්කෙනෙක් දාලා තියෙන එකක් තියෙනවා. මම ඒකට වෙනම වීඩියෝ එකක් කරන්නම් අද හෙටම potential risk එකක් කියන එක mean කරන්න මොකද්ද කියන එක eBay එකෙන්ම කියලා තියෙන එකක්. ඉතින් ඒ behavior ගැන ඉතින් කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කවුරු හරි මේ විදිහක් කිව්වම අහන්න ඔයා කවුරු eBay එකේ වැඩ කරනවද කියලා. right දැන් මම වැඩ කරන්නේත් නැහැ මේ ශේෂ්ත්‍රයේ ඉන්න මම හිතන ලංකාවේ කවුරුත් වැඩ කරන්නේ නැහැ. අපි හැමෝම ගන්නේ තියෙන knowledge එක share කරගන්නවා අත්දැකීම් වලින් තියෙන experience වලින් share කරනවා. ඒ අරින්න අපි කවුරුත් එහෙම නැහැ. ඉතින් කවුරු හරි දෙයක් කියනකොට බොහොම පැහැදිලිව අහගන්න. ඔයා කොහොමද ඒක දන්නේ? මොකද්ද source එක ආපු information එක? ඒ information හරි source එකෙන් ආවනේ ඒක අපි community එකම වැදගත්. එහෙනම් අපි ඒක official දෙයක් විදිහටම අපි දාන්න පුළුවන්. මෙහෙමයි කියලා. ඉතින් unofficial දේවල් බොරුවට අරගෙන මේ තැන් වල gossips වලටපත් වෙන්න යන්න එපා. gossips වලින් තමයි ඕක විනාශ වෙන්නේ. gossips will be there forever. Do the correct thing. gossips කියන දේ හැමදාටම තියෙයි. right හැබැයි හරි දේ කරන්න. හරි දේ කරන ප්‍රශ්නයක් නැහැ. එහෙම account suspend වෙනවා. ඒක official එහෙනම් අපි අහන්න ඕනේ eBay එකෙන්ම. right මෙහෙමයි මෙච්චර කණක් මේ suspend වෙන්නේ. එහෙම අහන්න ගිහිල්ලත් වැඩේ අපි කියන්නේ වණක කර කතා කරන වණ කරගන්නවා කියලා. ඒ වගේ පිරිසකුත් ඉන්නවා. අහන්න ගිහිල්ලා. ඉතින් account suspend වෙන්න තියෙන reason ටිකක් තියෙනවා. ඒ reason ටික ගැන මම මෙතන explain කරන්න නැහැ. මේ ගැන කතා වෙන නිසා තමයි මම මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. මොකද ඒ තියෙන බය සැකසංකා ඒව දුරු කරලන්න. වෙන දෙයකට නෙමෙයි. right ඉතින් කොයිම වෙලාවකවත් අඩිය පිටිපස්සට තියන්න නැපා account suspend වෙන reason තියෙනවා. ඒ reason ටික බලා ගන්න. ඒ reasons එතනින් එහාට යන්න නැතුව කරගත්තොත් account suspend එක මම කියන එක 99%ම වළක්ව ගන්න පුළුවන්. හරි විදිහට කරනවා. හැබැයි 99%ම try කරන්නේ වැරදි පාරේ ගිහිල්ලා ඉක්මනට ලාභ හොයාගන්න ගිහිල්ලා account මේව කරන්න. අන්න ඒක තමයි risk to the community කියලා කියන්නේ. ඔන්න ඔය දේ තේරුම් ගන්න පුළුවන් නම් බොහොම හොඳයි. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ලොකුවට මම කතා කරන්නේ නැහැ. බොහොම සිම්පල් දෙයක් නිසා. ඉතින් ඒක ගැන ඔළුවේ තියාගෙන හරියට කරන්න. ඒක මේ තියෙන eBay කියන එක මුළු community එකකම තියෙන ලංකාවට ඉස්සරහ කට්ටියටත් අනිවාර්යයෙන්ම තියන්න ඕන. ඉතින් හැම වෙලේම මේ සම්බන්ධව මතක් කරන්නේ කතා කරන්නේ ඒකයි. වැදගත්කමක් තියෙන නිසා ඉතින් හිතලා වැඩේ හරියට කරන්න යන්න. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එක E-Pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම කිතලා දැනුම් වර්ධි දෙන්න අපිට ජය. All the very best. Bring wonder Sri Lanka. Happy selling.